ආයුබෝවන් කියලා පිළිගන්නවා අදත් අලුත් වීඩියෝ එකට. ඉතින් අද මම ඔයාලට අරගෙන ආවේ Amazon Echo Dot කියන මේ ස්මාර්ට් ඩිවයිස් එක. මේක ඇත්තටම ඇවිල්ලා voice control device එකක්. ඉතින් මේක unbox කරන්න කලින් ඉස්සෙල්ලාම කියන්න ඕන දේ තමයි subscribe කරන්න. දැම්ම ගිහිල්ලා subscribe කරන්න. පල්ලතේ රතු පාට subscribe button එක click කරලා මම කලින් දාපු වීඩියෝ කීපයකටම එකක්වත් subscribe කරලා තිබ්බේ නැහැ කවුරුත්. කමක් නැහැ. මේ වීඩියෝ එකට හරි subscribe කරන්න. අපි එනම් මේ box එක unbox කරලා බලමු ඇතුලේ මොකද්ද තියෙන්නේ කියලා. ඉතින් මේක ඇවිල්ලා 3rd gen Echo Dot එකක්. Amazon 3rd gen Echo Dot එක අපිට මේ වගේ බලා ගන්න පුළුවන්. ඇතුලේ තව තියෙනවා අපේ power adapter එක. මැනුවල් එකක් අපිට හම්බ වෙනවා. ඊට පස්සේ තව හම්බ වෙනවා පොඩි කාඩ් එකක්. ඒ කාඩ් එක අපිට තියෙනවා මේකෙන් අහන්න ඕන කමාන්ඩ් වගේ දේවල්. ඉතින් ප්‍රධාන වශයෙන් මේක ඇතුලේ බැටරියක් නැහැ. ඒ හින්දා මේක හැම වෙලාවෙම කරන්ට් එකට ප්ලග් කරලා තියන්න ඕනේ. එතකොට තමයි මේක හරියට වැඩ කරන්නේ. මේ තියෙන්නේ කාඩ් එක. මේ තියෙන්නේ මැනුවල් එක. මේක Amazon එකෙන් හදන ප්‍රොඩක්ට් එකක්. ඉතින් මෙතන අපිට බලා ගන්න පුළුවන් මයික්‍රොෆෝන් on off කරන ඒවා, voice අඩු වැඩි කරන ඒවා. මේක අපේ ෆෝන් එකට Bluetooth හරහා කනෙක්ට් වෙනවා. ෆෝන් එකට app එකක් එනවා මේක කනෙක්ට් කරන්න. ඒ app එකෙන් අපිට sign in වෙලා account එකක් හදලා අපිට මේක වැඩ කරන්න පුළුවන්. ඉතින් අපිට device එක මේ වගේ තමයි බලා ගන්න පුළුවන්. වටේට speaker එකක් තියෙනවා. උඩින් controllers ටික තියෙනවා. යට මොකුත් නැහැ. නිකන් රබර් එකක් වගේ එකක් තියෙන්නේ. ලිස්සන් නැති වෙන්න. ඉතින් ටිකක් බරයි මේකේ මේ ස්පීකර් එක හින්දා. ගොඩක් ලොකු සවුන්ඩ් එකක් ගන්න පුළුවන් මේ ස්පීකර් එකෙන්. මේ මෙතන අපිට පෝට් දෙකක් බලා ගන්න පුළුවන්. එකක් charge කරන්න ගහන්න තියෙන port එක, අනිත් එක 3.5mm headphone jack එකක් තියෙන AUX port එකක්. ඉතින් device එක ගොඩක්ම පොඩි. ඔයගොල්ලන්ට අතට ගත්තාම තේරෙයි මේක ගත්තොත්. ඉතින් මෙතනදී මම මේක වැඩ කරන හැටි පෙන්නනවා. ඉස්සෙල්ලාම අපි මේක plug කරගෙන ඉන්න ඕනේ කරන්ට් එකට. ඉතින් දැන් මම මගේ මේ Echo Dot එක කරන්ට් එකට ප්ලග් කරගත්තා. එතකොට ඔයගලන්ට පේනවා උඩින් මේ වගේ RGB light set එකක් තියෙන්නේ. light පටිය කැරගෙන වටේ නිකන් එක effect තියෙනවා ඒකේ. අපිට මේ device එක පාවිච්චි කරන්න පුළුවන් අපේ කටහඬින්. ඒ කියන්නේ voice command දීලා අපිට ගෙදර light පත්තු කරගන්න දේවල් වගේ දේවල් කරගන්න පුළුවන්. ඉතින් මේ Amazon Echo Dot එකෙන් ඔයගලන්ට කරන්න පුළුවන් වැඩ කිව්වොත් මෙයාට කියන ඕන දේ මෙයා කරනවා. ඒ කියන්නේ අපි කිව්වොත් ඔයා මේකට කනෙක්ට් කරලා තියෙන්න ඕනේ Bluetooth වලින් ඔයගොල්ලන්ගේ කාමරයක ලයිට් එකක් කියමුකෝ. අපි කිව්වොත් ඒ කාමරේ ලයිට් එක නමක් දාලා ඒ කාමරේ ලයිට් එක on වෙන්න ඕනේ කියලා turn on the light කියමක් හරි කිව්වොත් මෙයා ඒ ලයිට් එක Bluetooth හරහා on කරනවා. එතකොට අපිට පුළුවන් මේක හරහා TV Bluetooth කනෙක්ට් කරලා තියෙන ඒවා on කරන්න. එතකොට සින්දු ප්ලේ කරන්න. ඒ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන් ප්‍රයෝජනවත් ඩිවයිස් එකක් මේක. ඉතින් මේ box එකේ පිටිපස්ස අපිට දාලා තියෙනවා Amazon Music, Apple Music, Spotify වගේ දේවල් වල logo. ඉතින් ඒවයි කියන්නේ අපිට මේකේ මේ apps වල තියෙන සින්දු ප්ලේ කරගන්න පුළුවන් මේ ඩිවයිස් එක කරා voice command දීලා. ඉතින් ඔයගොල්ලන්ට මේක රුපියල් 15000ක් විතර මුදලකට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ඇතුලේ තියෙන්නේ ස්පීකර් එකයි ස්විච් ටිකයි. ඇතුලේ තියෙන මේකේ IC එකේ තියෙන සර්කිට් එකයි. මේකේ software වෙන්නේ Amazon Alexa. Alexa කියලා තමයි කතා කරන්න ඕනේ. Alexa කියලා command එක දුන්නාම මෙයා on වෙනවා. ඊට පස්සේ තමයි අපිට කියන්න ඕනේ කියන්න තියෙන්නේ
වෙදර් එක යන්න ඕන තැන් ඒවා මේවා ෂෙඩියුල් කරලා ඕන්නම් කියන්න පුළුවන්. සුපර් මාකට් එකට ගියාම ගන්න ඕන ඒවා. ඉතින් මේක ෆෝන් එක ඇප් එකත් එක්ක කනෙක්ට් වුණාම අපිට ඕන වැඩක් කරගන්න පුළුවන්. ෆෝන් එකනොත් මේකෙන්ම කරන වැඩේ කියන්නේ ෆෝන් එකෙන් ඕන්න ෂෙඩියුල් කරලා තියන්න පුළුවන්. එතකොට මේක හරහා කනෙක්ට් වෙලා ඒවා ඔක්කොම ඩේටා ෂෙයා වෙනවා. අපිට එතකොට මේකට මේ Wi-Fi ගෙදර Wi-Fi router එකේ තියෙනවා නම් Wi-Fi password දීලා Wi-Fi එකත් එක්ක කනෙක්ට් කරලා තියන්න ඕනේ. අපිට එතකොට ලෝකේ ඕනම තැනක ඉඳන් මේ Alexa එකෙන් ගෙදර තියෙන අනිත් device control කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් අපි බලමු මේකෙන් කරන්න පුළුවන් පොඩි වැඩ ටිකක්. voice command ටිකක් දීලා Alexa Colombo weather. Currently, in Colombo, Sri Lanka, it's 84 degrees Fahrenheit with partly sunny skies. Today, you can expect clouds and showers, with a high of 88 degrees and a low of 77 degrees. Alexa, sing a song. Jackie Robinson, wearing jersey 42, his number was retired but his stats just grew. His step across the color line was greater than the game. Baseball in America would never be the same. The highlights of his life were so vast and many, but his highest achievement must have been when he swayed Alexa, public. stop. Alexa, who is the president of Sri Lanka? The current president of Sri Lanka is Gotabaya Rajapaksa. By the way, I can learn your voice to improve your Alexa experience. Would you like to try it? Yes. Okay, I just need to know who I'm talking to. So tell me, is this Anil? Yes. You'll need the Alexa app for this. Sign in using Anil's Amazon account. Then choose your name. I'll take it from there and help you create your voice profile. මේ ඩිවයිස් එකට අපේ වොයිස් එකේ කියන්නේ වොයිස් එක අපේ යන්නේ කොහොමද කියන විදිය රෙකග්නයිස් කරගන්න පුළුවන් මේ ඇප් එක හරහා. එතකොට අපේ කටහඬ එයා දැනගන්න හොඳට. එතකොට සිකියුරිටි ඉෂුස් එන්නේ නැහැ. මොකද එයා දන්න කතා කරද්දි මේ ඕන කතා කරන්න එහෙම කියලා. ඒකයි ඒ වගේ සෙටින්ග්ස් එකක් දීලා තියෙන්නේ. ඒක අපිට ඇප් එක හරහා enable කරගෙන අපේ කටහඬට විතරක් වැඩ කරන විදිහට හදාගන්න පුළුවන්. ඉතින් ඊළඟ වීඩියෝ එකත් බලමු. Alexa, get latest news on COVID-19. Coronavirus update. I'm Tim McGuire with an AP News Minute. The coronavirus death toll is approaching 250,000 people in this country, a mark that could be reached in less than a week, given that about 1,000 people are dying each Alexa, day. Stop. ඒ වගේ තමයි Alexa control කරන්න තියෙන්නේ. අපි command එකක් දෙන්න කලින් Alexa කියලා command එක දීලා එයා මොකක් හරි එක දිගට කියවගෙන යනවා නම් Alexa කියලා ආයෙ කියලා stop කිව්වහම නවතිනවා. ඉතින් අනිවාර්යයෙන්ම subscribe කරන්න අමතක නොකර like කරන්න මේ වීඩියෝ එක පුළුවන් තරම් share කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.